සුබ දවසක් හැමෝටම. ඉතින් ඔන්න අද මම ආවේ මොකක්වත් ගහක් ගැනවත් කිසිම දෙයක් ගැන කියන්න නෙමෙයි. මොකද අද මගේ channel එකට subscribersලා 1000ක් සම්පූර්ණ වුණා. ඉතින් ගොඩක්ම ස්තුතියි ඔයගොල්ලෝ මාත් එක්ක එකතු වෙලා හිටියට. මම දිගටම මේ වගේ හොඳ වීඩියෝස් දානවා ඔයගොල්ලන්ට. ඉතින් ඔයගොල්ලෝ දිගටම මාත් එක්ක එකතු වෙලා ඉන්න. ඉතින් මට කියන්න තියෙන්නේ ගොඩාක්ම ස්තුතියි මගේ මේ channel එක සාර්ථකව කරගෙන යන්න ඔයගොල්ලෝ මාත් එක්ක එකතු වුණාට. මම දිගටම ඉතින් ඔයගොල්ලන්ට හොඳ දැනුමක් දෙනවා ශාක සම්බන්ධව එතකොට උද්‍යාන අලංකරණය සම්බන්ධව හැම දේ සම්බන්ධවම. ඉතින් හැමෝම තව තවත් මාත් එක්ක එකතු වෙලා ඉන්න. මට ආයෙමත් ඔයගොල්ලන්ට කියන්න තියෙන්නේ ගොඩාක් ගොඩක් ස්තුතියි මගේ channel එක සාර්ථකව කරගෙන යන්න උදව් කරාට. ඉතින් ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම මගේ මොනවා හරි අඩුපාඩු තියෙනවා නම්, මගේ මොනවා හරි වැරදි තියෙනවා නම් මේ සම්බන්ධව අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ මාව දැනුවත් කරන්න කමෙන්ට් එකකින් හරි අනිවාර්යයෙන්ම මම ඒක නිවැරදි කරලා ඔයගොල්ලන්ට ආයෙමත් ඒක කියනවා. ඉතින් ඒ වගේම මම කියන දේවලුත් ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම හොඳට හොයලා බලලා කරන කියන්නේ මම කියනවට කිසි දෙයක් කරන්න එපා. ඔයගොල්ලෝ තව හොයලා බලන්න මෙයා කියන්නේ ඇත්තද නැද්ද? ඒ හැමදේම හොඳට හොයලා බලලා මම කියන දේවල් දැනුමත් ඔයගොල්ලෝ පාවිච්චියට අරගෙන ඔයගොල්ලෝ ඔයගොල්ලන්ගේ උද්‍යාන හැමදේම හොඳින් කරගෙන යන්න ඉස්සරහට දිගටම. ඉතින් මම තව වීඩියෝස් දානවා. දිගටම මාත් එක්ක එකතු වෙලා ඉන්න. ඉතින් බොහොමත් ස්තුතියි මට සබ්ස්ක්‍රයිබර්ස්ලා 1000ක් මේ වගේ මාස තුනක් දෙකක් වගේ කෙටි කාලෙකින් මගේ channel එකට හදාගන්න පුළුවන් වුණා. ඉතින් ඔයගොල්ලෝ නිසා තමයි මට සබ්ස්ක්‍රයිබර්ස්ලා මෙච්චර ඉක්මනට හදාගන්න පුළුවන් වුණේ 1000ක්. ඉතින් මම ඉස්සරහටත් මගේ channel එක හොඳට කරගෙන යන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් හැමෝම මාත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න.